අශේරා බලන්නකෝ හැමදාම උදේට එයා ඔෆිස් යන්නේ මාර කොන්ෆිඩන්ස් එකකින්. හැබැයි අශේර ෆෑන්ස් වලට නම් බයයි වගේ. උදේ තිබ්බ කොන්ෆිඩන්ස් එක ටී ටයිම් එක වෙද්දි අඩු වෙලාද මන්දා. වාව්! නිකන් මූවි එකක් වගේ. ඒත් මූවිස් වල කොණ්ඩේට මෙහෙම වෙන්නේ නෑනේ. ෂැම්පු කරාම උදේට ලස්සනට තියෙන කොණ්ඩේ ටික වෙලාවක් යද්දි වේලිලා විසිරුණාම කොන්ෆිඩන්ස් එකත් එහෙම අඩු වෙනව නේද? ප්‍රශ්නේ තියෙන්නේ ෂැම්පු එකේ නෙවෙයි. ඔයා කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන්නේ නැති එකේ. දවස පුරාම ලස්සනට තියෙන හැදිච්ච කොණ්ඩේකට හොඳ කන්ඩිෂනර් එකක් නැතුවම බෑ. ඒ නිසා මීට පස්සේ ෂැම්පු එකත් එක්ක කුමාරිකා කන්ඩිෂනර් එකක් ගන්න අමතක කරන්න එපා. නොකැඩෙන සිනිතු හැදිච්ච කොණ්ඩේකට කුමාරිකා කන්ඩිෂනර්. හැදිච්ච කොණ්ඩේක හැංගිච්ච රහස.